නිම්න, උඹ දන්නවද? අදත් නුවර අහසට හඳ බයලා. හඳ එළිය ඇවිදින් සේරු වල රැලි ඇදෙන කෝකම්බරට වැටිලා කෙළි මුහුදක් මවනවා. එදා වගේම මේ ගල්පංකු ප්‍රේමවන්තයෝ සින්න කරගෙන අර කිරි මුහුද දිහා බලන් ඉන්නවා. වලාකුළු බැම්ම, දළදාව, වැව රවුම මේ හැම දේම එදා වගේමයි. වෙනසකට තියෙන්නේ යන එන උන් වෙනස් වෙලා තියෙන එක. උඹ දන්නවද සෙන්කඩගලට කී වතාවක් රොබර්ට්ස් වසන්තය ආවද කියලා? උඹ දන්නවද ධර්මරාජ ඇතුළේ කී වතාවක් මනය පෙන්නුවාද කියලා? ඒ විතරක් නෙවෙයි, කඩලිය වේදිකාවේ මනමේ කී වතාවක් පෙන්නුවාද කියලා. නිම්න, මගේ දුරුදු සඳ වස්තුවේ මට කියපන්, උඹේ නමින් නැවිලෙන එක සදාකාලිකද නැත්නම් ප්‍රේමය නමින් නැවිලෙන එක සදාකාලිකද? වස්තුවේ මට අදත් වැරදුනා. උඹත් ප්‍රේමයත් දෙකම එකක් වග..